අරක්කුමිල අධිකවීම නිසා බොහෝ පිරිස් කසිප්පු පානය කිරීමට පෙළඹී සිටිති. එහෙත් නීති විරෝධීව සිදුකරන කසිප්පු ජාවාරම නතර කිරීමට පොලිසිය ගන්නේ දැඩි උත්සාහයකි. වසමක කසිප්පු ජාවාරම් සිදු වෙතොත් එම වසම් වලින් පොලිසියට ලැබෙන පැමිණිලි සංඛ්‍යාවද ක්‍රමයෙන් වැඩි වෙන බව පොලිස් ස්ථානාධිපතිවරු දනිති. නීති විරෝධීව සිදුකරන මෙම කසිප්පු ජාවාරම සඳහා වඩිය සකස් කර ගැනීමට නොයෙකුත් අහිතකර දෑ එක්කාසු කරන නිසා පසුගිය කාල පරිච්ඡේදවල ඒවා පානය කළ ජීවිතක්ෂයට පත් වූ පිරිසගේ ප්‍රමාණයද වැඩි විය. කසිප්පු තුරන් කිරීම සඳහා සෑම පොලිසියකම ස්ථානාධිපතිවරු සහ සෙසුනුලි ධාරීන් නිරන්තරයෙන් ක්‍රියා කිරීම නිසා ඇතැම් පොලිස් වසම්වල මේ ජාවාරම නැවතී තිබුණද තවත් සමහර පොලිස් වසම්වල ඉතා රහසේ මේ ජාවාරම සිදු කෙරේ. කසිප් පැකට් කර ප්‍රවාහනය කිරීම ඇතැම් පුද්ගලයන්ගේ හොඳ ආදායම් මාර්ගයක්ද වී තිබීම ඊට හේතුවයි. ඇතැම් පොලිස් නිලධාරීන් මේ බව හොඳින් දැන සිටියත් ඇස්කන් පියාගෙන සිටින්නේ එම කසිප්පු ජාවාරම් කරුවන්ගෙන් ලැබෙන පළ ප්‍රයෝජන නිසාය. පොලිසියට අමතරව සුරාබදු දෙපාර්තමේන්තුවද මෙවැනි නීති විරෝධී ක්‍රියා මැඩ පැවැත්වීමට ගන්නේ අපමණ වෙහෙසකි. පොලිසිය සහ සුරාබදු අංශ සිදුකරන වැටලීම් නිසා කොළඹට කසිප්පු ප්‍රවාහනය සිදුවන්නේ ඉතාමත් අඩුවෙනි. කසිප්පු පෙරීමට දක්ෂ අය බොහොමයක් පදිංචිව සිටින බව කියන්නේ ජායල ආශ්‍රිත පෙදෙස්වලය. මේ නිසා කලක් කොළඹ ඇතුළු තදාසන්න ප්‍රදේශවලට කසිප්පු ප්‍රවාහනය කළේ ජායලිනි. එහෙත් දිගින් දිගටම කසිප්පු වැටලීම් සිදුවීම නිසා කොළඹ ඇතුළු නගරවලට කසිප්පු ප්‍රවාහනය කලක් නතර විය. පසුගියදා එවැනි ජාවාරමක තොරතුරක් කොළඹ සුරාබදු ස්ථානයේ නිලධාරීන්ට ලැබිණි. එම තොරතුරු ගැන දැනුවත් වූ ස්ථානාධිපති චානක නානායක්කාර මහතා සිය උසස් නිලධාරීන්ගේ උපදෙස් මත මෙම කසිප්පු ජාවාරම් කරුවන් කොටු කර ගැනීමට සැලසුම් සකස් කළේය. ලැබුණු තොරතුරට අනුව කසිප්පු පෙරීම කට් කිරීම සහ ප්‍රවාහනය කිරීම සිදුවන්නේ පාර්ලිමේන්තුව මන්ත්‍රී ආශ්‍රිතව දියවන්නා ඔයේ කැලාබද ප්‍රදේශයක් තුල බව නිලධාරීන්ට වැටහිණි. අපට ලැබුණු තොරතුරකට අනුව නිලධාරීන් කණ්ඩායමක් දියවන්නාවට ගියා. ඒ තොරතුරට අනුව කියවුනේ මහරෑපෙරණ කසිප්පු පාන්දර 3 වෙනකොට බෝට්ටුවක් ආධාරයෙන් ගොඩට ගෙනල්ලා ඩිවිල් එකක පටවලා බෙදා හරින බවයි. දියවන්නා ඔයට ආශ්‍රිතව තියෙන සුපිරි නිවාස පේලියක් අයිනෙන් තියෙනවා ඇලට වැටෙන පාරක්. පාන්දර 3ට විතර තමයි එතනට බඩු ගේන්නේ. එතනදී 3 wheeler එකකට පටවලා ඒව ගෙනියනවා. අපට ඕන උනේ ඒ 3 wheeler එක බඩුත් එක්ක අල්ලගන්න. අපි නිලධාරීන් තන තන යොදවල තිබුණා. කොහොම හරි මෙයාලා කසිප්පු පෙරලා 3 wheeler එකට දාගෙන මාදින්නාගොඩ පැත්තට යනකොට අපි follow කරලා ගිහින් ඇල්ලුවා. 3 wheeler රියදුරේ කසිප්පු බාරව යන පුද්ගලයා අපි අල්ලගත්තා. සුරාබදු නිලධාරීන් ඔවුන්ගෙන් දීර්ඝ ලෙස ප්‍රශ්න කිරීමෙන් පසු පෙරණ ලද කසිප්පු බෑග්වල අසුරා බෝට්ටුවක ප්‍රවාහනය කළ පුද්ගලයන් දෙදෙනාද මාදින්නාගොඩ ප්‍රදේශයේ නිවෙස්වල සිටියේදී අල්ලා ගැනීමට නිලධාරීන්ට හැකි විය. ඒ වෙනකොටත් ඒ දෙන්නගේ කකුල්වල අතපයවල මඩ. ඒ නිසා අපට ලෙහෙසි වුණා. ඒ දෙන්නව අල්ලගන්න එයාලගෙන් ප්‍රශ්න කිරීමෙන් පස්සේ තමයි කසිප්පු ගෙනත් දාන තැනට අපි ගියේ. එතන තවත් කසිප්පු බෑග් තිබුණා. ඒවත් අපි බාරයට අරගෙන කසිප්පු පෙරන තැනට අපි ගියා. එය ඉතා අසීරු ගමනකි. ගමන යා යුත්තේ කුඩා බෝට්ටුවකිනි. ඒ සකසා ඇත්තේ බැරල් දෙකක් කපා ෆයිබර් එකලස් කොටය. දියවන්නා ප්‍රධාන ඇලේ සිට කිලෝමීටර් 1.5ක් පමණ අතුරු ඇල දිගට යා යුතුවේ. ගමන ඉතා රළුය. ඉමක් කොනක් නොපෙනෙන ගස්වැල් හා කටුපඳුරු අතරින් බෝට්ටුව ගමන් කෙරේ. ඔවුනට ආවේණික ලෙස සකස් කර ඇති එම බැරල් බෝට්ටුවේ ගමන් කළ හැක්කේ දෙදෙනෙකි. ඒ නිසා බෝට්ටුව පදින්නා සමග එයට ගොඩ වූයේ සුරාබදු නියාමක ඉන්දිකය. ඊට පසුපසින් ශ්‍රී ලංකා නාවික හමුදා බෝට්ටුවක්ද සුරාබදු නිලධාරීන්ගේ සහයට විය. ඈත සිට හෝ උස් ගොඩනැගිලි වලට සිට හෝ දියවන්නාව දෙස බලන්න උඩ ඌද මෙම ජාවාරම සිදු කරන අයුරු නොපෙනේ. ජාවාරම් කරුවන් මෙම ස්ථානයේ තෝරාගෙන ඇත්තේද ඒ නිසාය. පිටතට ගින්දරක් සහ දුම නොපෙනෙන්නට හෝ කිසිම ගඳක් සුවඳක් නොදැනෙන්නට ජාවාරම් කරුවග බලාගෙන ඇත. ජපන් ජබර වලින් ගහන කුඩා ඇල දිගේ බෝට්ටුව ඉදිරියට යන්නේ සීරුවෙනි. එහෙට මෙහෙට දැඟලුවොත් බෝට්ටුව පෙරලේ. ඒ බව නියාමක ඉන්දිකද දනි. ජපන් ජබර කපාගෙන ඉදිරියට ගියද මොහතකින් යලි ජපන් ජබර හා වෙමින් ගමන් මාර්ගයේ නොපෙන්වීම සිදු කරයි. මේකේ කිඹුල්ලු ඉන්නවද? නියාමක ඉන්දික බෝට්ටුව පදවන්නාගෙන් විමසුවේය. ඔව් සර්, කිඹුල්ලු 6 දෙනෙක් විතර ඉන්නවා. ඒ නිසා කවුරුත් මේ පැත්තට එන්නේ නැහැ. මෙලෙස ඉදිරියට ගිය සුරාබදු නිලධාරීන් ඊට මොහතකට පසු කසිප්පු වඩි පෙරන තැනට සේඳු වූද ඒවන විට මේ ස්ථානයේ අසල කිසිම අයෙකු පෙනෙන්නට නොවිය. සුරාබදු නිලධාරීන් පවසන අන්දමට මෙම ජාවාරම් අයිතිකරු මෙම ස්ථානයට නොපෙමිණ අතර කසිප්පු පෙරීම සඳහා ගන්නා අමුද්‍රව්‍ය රාත්‍රී කාලයේදී බෝට්ටුව මගින් අදාළ පෙරන ස්ථානයට ගෙන යනු ලබයි. මේකේ අයිතිකාරය අවුරුදු 35ක ඉඳලා මේක කරගෙන ගිහින් තියෙනවා. මෑතකදී මිනිහා කුඩුවලට අහුවෙලා හිරේ ගිහින් හිටියා. එතකොට කසිප්පු පෙරීම සිදුුනේ නැහැ. මිනිහා ළඟදී නිදහස් වෙලා ඇවිත් දියවන්නා ඔය වෙනත් තැනක මේක පටන් අරන්. මාදින්නාගොඩ පාලමයට තමයි රහසිගතව මේ බිස්නස් එක යන්නේ. පොලිසියනුත් STF එකනුත් මීට කලින් අල්ලලා තියෙනවා. කොහොම හරි දැනට අවුරුද්දක් තිස්සේ කවුරුත් අල්ලලා නැහැ. ඉතමත් පරිස්සමින් සූක්ෂමව තමයි කරගෙන ගිහින් තියෙන්නේ. රෑ 8ට කලින් අවශ්‍ය බරු ටික ගෙනත් 8:30ට විතර වැඩේ පටන් ගන්නවා. දුම පේන්නේ නැති විදිහට ගෑස් සිලින්ඩරය ඇලට දාලායි තියෙන්නේ. ගින්දර මුකුත් පේන්නේ නැති වෙන්න තහඩු ගහලා ආවරණය කරලා. පාන්දර 3 වෙනකොට වැඩේ ඉවරයි. පස්සේ පුළුන් දාලා ස්ප්‍රිට් ටික පෙරා ගන්නවා. එතකොට සුදුම සුදු පාටයි. ඉන්පස්සේ ලොකු බෑග් වලට අසුර
පුරනවා. එක බෑග් එක බෝතල් 50ක් තියෙනවා. සුපිරි විදිහට තමයි පැක් කරන්නේ. ඒක වැටුණත් හිල් වෙන්නේ නැහැ. ඉන්පස්සේ අපි ආපු බෝට්ටුවේ දාගෙන දියවන්න ඇලේ කොනක අර සුපිරි ගෙවල් තියෙන තැන ඇල ළඟට ඒව ගෙනියනවා. ත්‍රී වීලර් එක එතනට ඇවිත් බඩු ටික අරගෙන අයිතිකාරය කියන තැන් වලට බෙදනවා. ත්‍රී වීල් රිය දුරා උදේ 6 වෙනකොට බඩු බෙදලා ඉවරයි. ඉන්පස්සේ ත්‍රී වීලර් එක එයාගේ ගෙදර දානවා. ආයෙත් ඒ දවසේ කොහොමඩවත් ත්‍රී වීල් එක එළියට ගන්නෙ නැහැ. මිනිහට දවසට 5000ක් දෙනවා. අර එයත් එක්ක බඩු අරගෙන ත්‍රී වීලර් එක යන ගෝලයටත් ගාණක් දෙනවා. දියවන්න ඇලෙන් ගොඩට ගෙනවිත් ත්‍රී රෝදරියට පැටවීමත් සමග ඊට මීටර කිහිපයකට ඉදිරියෙන් තවත් ත්‍රී වීලරයක් හෝ මෝටර් සයිකලයක් ගමන් ගනී. ඒ පාරේ පොලිස් නිලධාරීන් රැඳී සිටින්නේ දැයි ඔත්තු බැලීම සඳහාය. මෙලෙසගෙන එන කසිප් රාජගිරිය බණ්ඩාරනායකපුර බොරැල්ල දෙමටගොඩ පිටකොට්ටේ බත්තරමුල්ල ඔබේසේකරපුර සෝමාලියාව කොළොන්නාව සහ වැල්ලම්පිටිය ප්‍රදේශවලට බෙදා හැරෙනු ලැබේ. මේක දිනපතාම කරනවා. දවසට ශුද්ධලාභය විතරක් ලක්ෂ දෙකක්. ඒකෙන් ගෝලයන්ට ඔක්කොම 60000ක් විතර වියදම් කරනවා. පෙරණ දෙන්න එන්නේ ජායලෙන්. එයාලට ගෙවන්නේ බැරල් ගානට. ෆුල් නයිට් එකේ වැඩ කරන්නට දවසට 8000ක් එක්කෙනෙක්ට දෙනවා. මේ අයිතිකාරය තමයි දැනට කොළඹටයි ඒ අවටයි බඩු පෙරලා පැකට් කරලා තැන් තැන් වලට දාන එකම කෙනා. වෙන කවුරුත් කරන්නේ නැහැ. දුරාබද නිලධාරියා දියවන්නාවේ අල්ලාගත් කසිප්පු ජාවාරම ගැන එසේ සඳහන් කළේය. කාටත් නොපෙනෙන ලෙස දියවන්නා ඔය කැලබද ආශ්‍රිතව පවත්වාගෙන ගිය මෙම ජාවාරමට සම්බන්ධ පුද්ගලයන් 4 දෙනෙකු මේ වන විට කොටු කරගෙන හමාරය. එහෙත් අයිතිකරු නිදැල්ලේය. කසිප්පු පෙරීමට ගන්නා ලද උපකරණ සමග ඒ වාට යොදන ලද තඹ දඟර තොගයක්ද, යකඩ බැරල් 20ක්ද, ගෝඩා ලීටර 2400ක්, කසිප්පු ස්ප්‍රීතු ලීටර 413ක්, පෙරණ උපකරණ තොගයක්, ගෘහස්ථ ගෑස් සිලින්ඩර 6ක්, කසිප්පු පැටවු ත්‍රීවීල රථයක්ද සුරාබදු නිලධාරීහු සිය භාරයට ගත්හ. ජාවාරම් කරු සුරා අපරාධවලට බන්ධනාගාර ගත වී ඇඟ බඳින ලද පුද්ගලයෙකු බවත්, මෙම ජාවාරම දිගුකලක් තිස්සේ නීතිය රැහැනට හසු වී නොමැත්තේ ජාවාරම් කරු කසිප්පු පෙරීම වරින් වර වෙනස් කරමින් දියවන්නා ඔය කැලෑබද පෙදෙස් තෝරා ගැනීම නිසා බවත් සුරාබදු නිලධාරීහු කියති. මෙම කසිප්පු ජාවාරම මැඩලීම නිසා කොළඹ අවට ප්‍රදේශවලට කසිප්පු විකිණීම හා බෙදාහැරීම ඇනහිට තිබේ. පානය සඳහා කසිප්පු සොයා ගැනීමට නොහැකි වීම නිසා ඒ අවට බාරවල සීල්ලරක්කු කාලේ බෝතල්වල දැඩි ඉල්ලුමක් තිබෙන බවද දැනගන්නට තිබේ. කොළඹ නගරයේ සුරාබදු ස්ථානාධිපති තානක නානායක්කාර මෙම වැටලීම සඳහා සිය නිලධාරීන් මෙහෙයවා තිබේ. සුරාබදු සහකාර කොමසාරි ශාන්ත දේවසිල්වා, සුරාබදු අධිකාරී ශාමන් රත්නායක යන මහත්වරුන්ගේ උපදෙස් මත කොළඹ නගරයේ සුරාබදු ස්ථානාධිපති තානක නානායක්කාර මහතාගේ අධීක්ෂණයෙන් සුරාබදු පරීක්ෂකවරුන් වන බීපී ගාමිණී, අජන්ත ගාල්ලගේ මහත්වරුන්ගේ මෙහෙයවීමෙන් සුරාබදු සැරයන් මේජර් රුවන් කුමානායක, සුරාබදු නියාමකවරුන් වූ ධනංජය පුෂ්පකුමාර, WMC ඉන්දික, රවින්ද පෙරේරා, MP අරවින්ද, නලින් ප්‍රියංකර, අනුරසිරි පීරිස්, නිලන්ත රාජපක්ෂ, MTC ඒකනායක, කසුන් කඹුරගමුව, ලංකා සංජීව ඇතුළු නිලධාරීහු මෙම කසිප්පු වැටලීමට එක්ව සිටියහ. නවතම අපරාධ රහස් පරීක්ෂක කතා සහ ගොසිප් ඇතුළු රටේ ලෝකයේ සිදුවන සියලුම දේවල් දාපු ගමන් දැනගන්න දැම් අපගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කර බෙල් සලකුණත් ඔබන්න. ඒ වගේ මේ වීඩියෝ එක අනිත් යාළුවන්ට ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඔබ සැමට සුබ දවසක්.